RD Homes and Lands අද අපි ඔයාලට රැගෙන ආවේ අක්කර 2කට ආසන්න ඉඩමක් සහ එම ඉඩමේ ඉදිකර තිබෙන අංග සම්පූර්ණ නිවසක් පිළිබඳව විස්තර ඔබ වෙත රැගෙන එන්නට. තිරයේ දිස්වන බ්ලොග් සයිට් එකට ඔබ ගියොතින් ඔබට ඉතා ඉක්මනින් ඉඩම් ගෙවල් පිළිබඳව තොරතුරු දැනගැනීමේ හැකියාව පවතිනවා. ඉතින් මෙම ඉඩම අක්කර 1යි පර්චස් 152ක නිරවුල් සින්නක්කර ඔප්පු සහිත තැනිතලා ඉඩමක්. මෙම ඉඩම මිද්දෙනිය නගරයට ඉතා ආසන්නව කිලෝමීටර් 3ක් තරම් දුරින් ඇති ඉඩමක්. මෙම ඉඩමේ ගම්මිරිස් වගාව වගේම කුරුඳු වගාවත් තිබෙන ඉඩමක්. පර්චස් 40ක පමණ කුරුඳු වගා කර ඇති අතර ගම්මිරිස් ඉතා විශාල ප්‍රමාණයක වගා කර තිබෙනවා. සාමාන්‍යයෙන් මෙම ඉඩමේ වාර්ෂික ආදායම රුපියල් ලක්ෂ 5 ඉක්මවා යනවා. මෙම ඉඩමෙහි තිබෙන නිවස කාමර 3කින් සහ මුළුතැන් ගෙය, සාලය, කෑම කාමරය, නාන කාමරය ඇතුළු අංග වලින් සමන්විත වන නිවසක්. මෙම වටිනා ඉඩම සහ නිවසේ සම්පූර්ණ මිල වන්නේ රුපියල් ලක්ෂ 80ක් වැනි මුදලක්. තිරයේ දිස්වන දුරකථන අංකයට ඇමතීම මගින් ඔබට නිවස පිළිබඳවත් මිල ගණන් පිළිබඳවත් තවදුරටත් සාකච්ඡා කර ගැනීමේ හැකියාව පවතිනවා.